සුබ දවසක් ඔයාලා හැමෝටම. ලෝකයේ දිනෙන් දින දියුණු වෙනවා. අලුත් තාක්ෂණික උපාංග සොයා ගන්නවා. ලෝකයේ එහෙම තියෙද්දිත් බාහිර ලෝකයෙන් වෙන්ව තවමත් ගල් යුගයේ මෙන් නිර්වත් සහ වනචාරී මිනිසුන් ලෙස ජීවත් වෙන මිනිසුන් සිටිනවා කිව්වොත් ඔයා පුදුම වෙනවාද? ඔව් ඇත්තටම එහෙම ජීවත් වෙන ගෝත්‍රික කණ්ඩායමක් ඉන්නවා. වසර 6000ක සිට ඔවුන් බාහිර ලෝකයේ සමග කිසිදු සම්බන්ධයක් නොමැතිව හුදකලාව ජීවත් වෙනවා. අපේ බුදුදහම සමගත් මේ ගෝත්‍රිකයින් සම්බන්ධ වෙනවා. ඔබ මේ දූපතට ගියොත් ආපහු පණ පිටින් එන්න නොලැබෙන බව මතක තබා ගන්න. මෙම දූපතේ භයානකකම නොදැන පය තැබූ හුඟක් දෙනා සිතන්නට නැතුව ඇති ඔවුන් මේ පය තැබුවේ ලෝකයේ සිටින දරුණුතම ගෝත්‍රිකයින් සිටින දූපතට කියලා. ඔව්, ඔයාලට ප්‍රශ්න ගොඩක් මතුවෙනවා ඇති දැන්. කවුද මේ ගෝත්‍රිකයින්? ඇයි ඔවුන් ලෝකයෙන් හුදකලාව වෙන් වෙලා ජීවත් වෙන්නේ? අපේ බුදුදහම සහ ශ්‍රී ලංකාවේ ඉතිහාසයේ සමග තියෙන සම්බන්ධය කුමක්ද? ඔයාලගේ ප්‍රශ්න සියල්ලටම මේ වීඩියෝ අතරතුර පිළිතුරු ලැබෙනවා. කතා කරමු සෙන්ටිනල් දූපත නොහොත් මරණය දූපත ගැන. රැඳෙන්න කියලා ආරාධනා කරනවා මේ සුවිශේෂී වීඩියෝවේ අවසන් තප්පරය තෙක්. මෙම සෙන්ටිනල් දූපත පිහිටලා තියෙන්නේ ඉන්දියන් සාගරයේ බෙන්ගාල බොක්ක ආශ්‍රිතවයි. මෙම දූපතේ නිල භාරකාරීත්වයේ තියෙන්නේ ඉන්දියන් රජය සතුවයි. කලින් සඳහන් කළා වගේම මෙම ගෝත්‍රිකයින් වසර 6000ක් පමණ කාලයක් ඉතා රහසිගතව සහ හුදකලාව මෙම සෙන්ටිනල් දූපතේ ජීවත් වෙලා තියෙනවා. මෙම දූපතට පණ පිටින් ගිය කිසිම කෙනෙක් නැවත පැමිණිලා නැහැ. ඒකට හේතුව තමා මේ දූපතේ ජීවත් වන අභිරහස් වනචාරී ජීවීන් කොට්ටාශය. මෙම දූපත ඉන්දියන් රජයට අයිති වුවත් රජයෙන් පත් කරන කිසිදු පුද්ගලයෙකුටවත් මෙම දූපතට ඇතුළු වීම තහනම්. විවිධාකාර වූ පර්යේෂණ සහ බාහිර සාධක උපයෝගී කරගෙන මෙම දූපත තුළ ගෝත්‍රිකයින් 20400ත් අතර මිනිසුන් ප්‍රමාණයක් මෙහි ජීවත් වෙයි. මෙම ගෝත්‍රිකයින් පිළිබඳ පර්යේෂණ කිරීමට නොහැකි බැවින් ඔවුන් කතා කරන භාෂාව, ඔවුන්ගේ ආහාර රටාව, ඔවුන්ගේ සංස්කෘතිය පිළිබඳ කිසිදු තොරතුරක් අප සතුව නොමැත. තවත් විශේෂම කරුණ අන්දමන්ද දූපත්වල ජීවත් වෙන ආදිවාසීන් මෙම සෙන්ටිනල් දූපතේ ආදිවාසීන් බවට පර්යේෂකයින් විසින් තහවුරු කරගෙන තියෙනවා. ඉන්දිය රජය විසින් පනවා ඇති නීතිවලට අනුව සෙන්ටිනල් දූපත රක්ෂිතයන් ලෙස නම් කර දූපතේ සිට කිලෝමීටර් 5ක ප්‍රමාණයකට පමණක් ගමන් කිරීමට නීති පනවලා තියෙනවා. එහිදී ලබාගත් ඡායාරූප සහ වීඩියෝ වලට අනුව මෙම ගෝත්‍රිකයින් දුනු ඊතල හෙළිවැනි ආයුධ භාවිතා කරන අතර ආහාර සඳහා මත්ස්‍යයින් අල්ලයි. මොවුන් අඩි 5ක පමණ උසින් යුක්ත වන ශක්තිමත් මාංශ පේශී සහ කළු තිලිසෙන සමක් මොවුන් සතු වෙයි. අනෙක් පුදුමයට පත්වන කාරණාව වන්නේ මේ 2023 වර්ෂයේ වෙලත් සෙන්ටිනල් වැසියන් තාම ගින්දර භාවිතා නොකිරීමට කිසිදු දැනුමක් නොමැති බවට කරන ලද පරීක්ෂණ වලින් සනාථ වීමයි. ඔවුන් තාම දඩයම් යුගයේ මිනිසුන් මෙන් ජීවත් වෙන්නේ. වසර දහස් ගණනක් හුදකලාව ජීවත් වුණු මෙම සෙන්ටිනල් වැසියන් බාහිර ලෝකයේ සමග සම්බන්ධතාවන් පැවැත්වීම වැළැක්වීම ඔවුන්ගේ ආරක්ෂාවටද හේතු වේ. මොකද ඔවුන්ගේ ප්‍රතිශක්තිකරණය අඩු බැවින් බාහිර ලෝකයේ තිබෙන උණ හිම්මිරිසාව කැස්ස වැනි රෝග සෑදුනොත් මරණය කරා ඔවුන් ලං වෙන්නත් පුළුවන්. 2018 දී ඇමරිකානු ජාතික ජෝන් චෝ විසින් ධර්ම ප්‍රචාරණය සඳහා සෙන්ටිනල් දූපතට ගියා. මෙම දූපතට ගිය චෝ පිළිබඳ කිසිදු තොරතුරක් දෙන කිහිපයක් යනතුරුම ලැබුණේ නැහැ. ඉන්දිය රජය විසින් පවසන්නේ මෙම සෙන්ටිනල් දූපතේ වැසියන් විසින් චෝව කපා කොටා ඝාතනය කර ආහාරයට ගෙන ඇති බවයි. මෙම දරුණු ගෝත්‍රිකයින් සමග 1991 දී සුහද සම්බන්ධතාවයක් පවත්වලා තියෙනවා. එහිදී එය කෙසේ සිදු වුණාද යන්න අදටත් ප්‍රහෙලිකාවක්. ඔබ දන්නවා ඇති 2004 වසරේදී අන්දමන්ද දූපත්වල ඇති වූ සුනාමි භූකම්පනයේ හේතුවෙන් ශ්‍රී ලංකාව ඇතුළු නොයෙකුත් රටවල් වල මිනිසුන් දැඩි ලෙස මිය ගියා. නමුත් අන්දමන්ද දූපත් රට ආසන්නයේම පිහිටලා තියෙන මෙම සෙන්ටිනල් දූපතේ වැසියන් සුනාමියෙන් ජීවිත බේරා ගන්න සමත් වෙලා තියෙනවා. ඕනය කෙසේ කළාද යන්න අදටත් ප්‍රශ්නාර්ථයක් පමණයි. සුනාමි ආධාර රැගෙන මෙම දූපත ආසන්නයට ගිය හෙලිකොප්ටර් වලට දුනු ඊතල වලින් පහර දීමට ඔවුන් කිසිදු පැකිලීමකින් තොරව ඉදිරිපත් වුණා.
2006 වසරේදී ඉන්දිය රජය විසින් පනවා ඇති නීති කඩ කරමින් දීවරයින් පිරිසක් කකුළුවන් ඇල්ලීම් සඳහා මෙම සෙන්ටිනල් දූපතට ගියා. මෙම දීවරයින්ට නැවත පිටත්වීමට අවස්ථාව හිමි වුණේ නෑ. මොවුන්ගේ මෘතදේහ සොයා ගිය ඉන්දිය බලධාරීන්ටද මොවුන් පහර පිට පහර එල්ල කළා. බෞද්ධ ඉතිහාසය ගැන සඳහන් කරන විට මෙම දූපත සම්බන්ධව විවිධ මත පළ වෙනවා. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයෙන් පසුව 3 වරක් ශ්‍රී ලංකාවට වැඩම කළ බවට අපි දන්නා කාරණයක් වෙනවා. එයින් පළමුවරට වැඩම කළේ එවකට ලංකාවේ පැවති යක්ෂ බය තුරන් කිරීමටයි. රටවැසියන් මරමින් එම මාංශ ආහාරයට ගනිමින් මිනිසුන්ට වදහිංසා කරමින් සිටි යක්ෂයන් පිරිසක් සම්බන්ධව ඉතිහාසයේ සඳහන් වෙලා තියෙනවා. ලංකාවට වැඩම කළ බුදුරජාණන් වහන්සේ මෙම යක්ෂයන් පළවා ගිරී දූපත නම් දූපතක් නිර්මාණය කළ බවට ඉතිහාසයේ සඳහන් වෙනවා. එම ගිරී දූපත මෙම සෙන්ටිනල් දූපත බවට බොහෝ දෙයක් දෙනා විශ්වාසය පළ කරනවා. අදට නොවිසඳුණු ප්‍රශ්න රැසක් ලෝකයාට ඉතිරි කරන මෙම සෙන්ටිනල් දූපතේ වැසියන් තවත් බොහෝ කාලයක් ජීවත් වේ. තවත් මෙවැනිව රසවත් වීඩියෝකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. අමතක නොකර අපගේ YouTube channel එක subscribe කර අප සමග එකතු වෙලා ඉන්න. තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්න.